හොඳයි අයිබෝන් කියලා පිළිගන්නවා පුරුදු දින එකතු වෙලා ඉන්න Namal Balasooriya නාලිකාවකින් තාත් වීඩියෝ එකක Adobe Photoshop basic episode මාලාවේ වීඩියෝ series එකේ මේකදී අපිට කතා කරන්න තියෙන්නේ text tool එක ගැන. ඉතින් text tool එක ගැන කතා කරනකොට මම කෙලින්ම වැඩි කතා නැතුව text tool එකට යන්න ඊට කලින් මතක් කරන්න ඕනේ තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. මොකද අතරින් පතර ඉගෙන ගන්නකොට වැඩි පිළිවෙලකට සතියක් ගන්න එක episode එකක් අරගෙන ඉගෙන ගන්න ඒක ඔයාලට වටිනවා. හරි. tool box එක අපි දන්න මොකද දැනටමත් කියලා ටූල් බොක්ස් එක ඇතුළට ගිහිල්ලා ටෙක්ස්ට් ටූල් එක තෝරගන්න T අකුරක් එක ටූල් එකක් ඇති මේකට ගිහිල්ලා රයිට් ක්ලික් කරාට පස්සේ මේක horizontal vertical type mask tool එකක් ඒකම horizontal type mask tool එකක් වඩ බලා ගන්න පුළුවන් මේක horizontal type mask tool එක horizontal type text tool එක ගත්තට පස්සේ මේකෙන් අපි කරන්නේ type කරන එක ඔයාලට පුළුවන් මේක තෝරගත්තට පස්සේ ඔයාලට පේන ඇති type mark එකක් ඔයාලට ලැබිලා තියෙනවා mouse pointer එක වෙනුවට ඊට පස්සේ අපි මේක ගිහිල්ලා මොනවා හරි මෙතනින් එකපාරක් එවුවට පස්සේ දැනට ඔයා සිලෙක්ට් කරගෙන ඉන්න ටෙක්ස්ට් එක එහෙම නැත්නම් ෆොන්ට් එකෙන් ටෙක්ස්ට් එකක් සාම්පල් එකක් මේ වගේ බලා ගන්න හම්බෙනවා. ඒ වගේ මේක හයිලයිට් වෙලා තියෙනවා. ඒතර ඔයා මේක උඩ මොනවා හරි ටයිප් කරොත් එහෙම ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන්. මොකද්ද? ඔයා ටයිප් කරපු ටික වැදිලා තියෙනවා. ඒතර මම මොකද්ද මේ ටයිප් කරේ? හරි. දැන් මම ඔයාලට ටයිප් කරලා තියෙන්නේ ඉංග්‍රීසි වලින් but අපි සිලෙක්ට් කරගත් කලින් වැටිලා තියෙන ඔටෝමැටිකලි ෆොන්ට් එක සිංහල. ඉතින් ඒක නිසා ඉංග්‍රීසි වලින් ටයිප් කරපු එකක් මේ සිංහලෙන් තමයි ඔයාලට පෙන්නලා තියෙන්නේ. අපිට පුළුවන් මේකෙදි ඔයාගේ ෆොන්ට් එක මාරු කරන්න. ඔයාලට පුළුවන් උඩ බාර් එකක් මේ වගේ විවෘත වෙලා තියෙන ටෙක්ස්ට් ටූල් එකට අදාළ මේකේ තියෙනවා මෙන්න මෙතන ටිකක් දිග බාර් එකක් පල්ලෙහාට ඉතලයකුත් එක්ක. මේක ක්ලික් කරාට පස්සේ ඔයාලට ඔයාගේ තියෙන ෆොන්ට් ටික පහළට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. හරි එතකොට මම මේකෙන් කැමති ෆොන්ට් එකක් සිලෙක්ට් කරනකොට ඔයාලට පේන ඇති මෙන්න මෙතනින් ඔයාලට පේන කියලා හිතනවා මෙතනින් ඔයාලට පේන ඇති මේකේ ප්‍රවිව් එකක් බලා ගන්න ලැබෙනවා හරි මම දැනට මේක සිලෙක්ට් කරගන්න ඔයාලට පේන ඇති මම ටයිප් කරලා තියෙන මගේ නම කියලා හරි ඊට පස්සේ හරි මේකට නම තියෙනවා මම ඊට පස්සේ එකපාරක් ගියා කරලා පස්සේ ඔන්න නම වැටිලා තියෙනවා ඊගාවට අපිට දැන් මේක මොනවාරි වෙනස්කමක් කරන්න ඕන නම් අපිට ඕනේ මේක highlight කරන්න මේ ඉර තියෙන තැන ඉඳලා එකපාරක් ඔබාගෙන වම් අත පැත්තට මේ වගේ highlight කරන්න අපිට හැකියාවක් තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් මේ ඉර දකුණු පැත්තට එකපාරක් එබුවට පස්සේ දකුණු පැත්තට යනවා. දකුණු පැත්තට ගියලා වමේ සිට දකුණට highlight කරන්න පුළුවන්. හරි ඊට පස්සේ අපි අර change කරානේ අපේ මොකක්ද language එක ලැන්ග්වේජ් එකට මෙහා පැත්තේ තියෙනවා ඔයාලට රෙගියුලර් කියලා එකක්. ඒක ඇතුළට ඒක හැම වෙලාවෙම රෙගියුලර් කියලා තියෙන්නේ. සාමාන්‍ය ගොඩක් වෙලාවට රෙගියුලර් කියලා තියෙන්නේ. එතෙන්ට ගිහලා එකපාරක් මෙහෙම එවුවට පස්සේ ඔයාලට මේකේ තවත් කොටස් තියෙනවා නම් බලා ගන්න පුළුවන්. හැබැයි මේකේ තියෙන රෙගියුලර් හින්දා විතරක් මේකේ සාමාන්‍ය ෆොන්ට් එක විතරයි තියෙන්නේ. ඒතකොට සාමාන්‍ය එක විතරයි බලා ගන්න හම්බෙන්නේ. අපිට මේක ඕන තව ටිකක් චේන්ජ් කරගන්න ඕන නම් මම මේක ට්‍රාන්ස්පරන්ට් රෝ ඇන් වල දා ගන්නවා. මේකට ගියාට පස්සේ මම දැන් වෙන ෆොන්ට් එකකට මාරු වෙලා ඉන්නේ. ඊට පස්සේ මට පුළුවන් මේකේ ආපහු ඔයාලට ක්ලික් කරලා පෙන්නන්න. ඒතකොට මේකේ තියෙනවා බලන්න. ඉටලික් බෝල්ට් ඉටලික් කියලා. ඉතින් මේකේද ඉටලික් කියන එකෙන් වෙන්නේ මේ අකුරු ඇලවෙන එක. මේ වගේ. ඊට යට තියෙන එකෙන් බෝල්ට් කියන එකෙන් වෙන්නේ ටිකක් අකුරු වල ඝනත්වය වැඩි වෙන එක. ඊගාට බෝල්ට් ඉටලික් කියලා කියන්නේ ඝනත්වය වැඩි වෙලා මේක ඇලවෙන එකට. මේක කරලා බලන්න. ඊට අමතරව තියෙනවා අපිට තවත් එහා පැත්තේ T අකුරු දෙකක්. T අකුරු දෙකෙන් කියවෙන්නේ එකක් ඔයාලට පේන තු උසයි අනිත් එක පොඩි. ඒ කියන්නේ මේ ලකුණෙන් කියවෙන්නේ මේකේ සයිස් එක වෙනස් කරන්න පුළුවන් කියන එක. يعني ලොකු පොඩි කරන්න පුළුවන් කියන එක. අපි මෙතෙන්ට ගිහිල්ලා මේක 60 තියෙන්නේ දැන්. මම 9 විතර දැම්මොත් එහෙම ඔයාලට පේන්නවත් නැති ගන්නට පොඩි වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් 24ට විතර දාගන්න. ඒක සාමාන්‍ය මට්ටමකට ඇවිල්ලා තියෙනවා. ඊගාවට අපිට පුළුවන් 60ට 72ට වගේ දාගන්න. එතකොට අපිට මේක වැඩි වෙනවා. හරි. එපමණයි. ඊට පස්සේ මෙතන තියෙනවා ස්ට්‍රෝං කියලා. ස්ට්‍රෝං කියන එකට මේකේ ෂාප් ක්‍රිස්ප් ස්මූත් මේ වගේ කැමති එකක් දාගන්න පුළුවන්. ඒකෙන් යම් කිසි දෙයක් වෙනවා වලට පේන ඇති මේකට. කියන්නේ අකුරු වල ෂාප් ගතියක්ද ස්මූත් ගතියක්ද තියෙන්නේ කියන එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙතන තියෙනවා කැරක්ටර් කියලා කිව්වට මේක ටෙක්ස්ට් මොකක්ද ඒකට කියන්නේ? පරිච්ඡේද. පරිච්ඡේද කියලා කියන්නේ. එතකොට ඡේදයක් අපි ලියනකොට ඡේදේ මොන පිළිවෙලට දෙන්න ඕනේ කියන එක ගැන අපිට අදහසක් ගන්න පුළුවන්. මම ඒකින්ද මේකට තව මොනවා හරි ටිකක් ලියා ගන්නම්. අපි ටිකක් පිළිවෙලක් තියෙන දෙයක් ලියමු.
අපි මේ වගේ ඇඩ් එකක් දාමු මෙතන. right. හරි. දැන් ඔයාලට පේනවා ඇති මේ ටික ගත්තට පස්සේ යෝ හරි. මේ ටික ගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති දැන් මේක තියෙන්නේ ටිකක් දිගට තියෙන එක තියෙන්නේ දිගට. ඒ වගේම තමයි ඊගාව කොට එක උඩ එකට සෙන්ටර් වෙලා තියෙනවා. ඒ උඩ තියෙන දිගේකට සෙන්ටර් වෙලා තියෙනවා. අනිත් කොට දෙකත් ගානට සෙන්ටර් වෙලා තියෙන්නේ. හරියටම අපි මැද්දෙන් ඉරක් ඇන්දොත් මේ වගේ හරි මැද තමයි තියෙන්නේ. ඉතින් අපිට කැරක්ටර් එකක් මේ වගේ ලියන්නත් පුළුවන්. නැත්නම් අපිට පුළුවන් කැරක්ටර් එකක් මේ වගේ ලියන්න. ඒ කියන්නේ වම් පැත්තේ ඉඳලා දකුණු පැත්තට ලියන්නත් පුළුවන් මෙන්න මේ පිළිවෙලට. එතකොට ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙන්නේ සෙන්ටර් එකේ ඉඳලා ලියන එක. දැන් මේ තෝරගත්ත සෙන්ටර් එකට ලියන එක. ඒ කියන්නේ මැද්දට දෙපැත්තට බෙදෙන්න ලියන එක. මේකෙන් අපිට පුළුවන් වමේ සිට දකුණට ලියන්න. ඒ වගේම අනිත් පැත්තේ right elegant tool එකෙන් පුළුවන් අපිට දකුණේ ඉඳලා වමට ලියන්න. දකුණේ ඉඳලා සාමාන්‍ය වමට ලියනවා අපි අරාබි අකුරු. කොහොම නමුත් අපිට සමහර ලාවට ලියුමක් වගේ ටෙක්ස්ට් කරන වෙලාවෙදී අපිට අර මේ පැත්තේ කෙලවරේ මෙන්න මේ වගේ දාන්න වෙනවා ඇඩ්‍රස් එක. ඒ වගේ අවස්ථාවක අපි පාවිච්චි කරන්නේ අන්න ඒ tool එක. ඊට පස්සේ මම දැන් මේ move tool එකනේ select කරගෙන තියෙන්නේ. මේක පොඩ්ඩක් අපිට move කරගන්න ඕනනේ මේ පැත්තට. දෙන්න වගේ ඒකෙන්ද move tool එක පාවිච්චි කරා. දැන් ආපහු මම text tool එක පාවිච්චි කරනවා. ඊටු ටික කියන්න. text tool එක මම අරගෙන මේ වගේ highlight කරගන්නවා මේක. ඊට පස්සේ අපිට තියෙනවා ඔන්න සුදු පාට කොටුවක්. මේ සුදු පාට කොටුව ඇතුලේ ඔයාලට වෙන පාටක් උනත් බලා ගන්න පුළුවන්. මේකෙන් අදාළ වෙන්නේ text එකේ color එක. එතකොට text එකේ color එක මේ සුදු පාට කොටුවට එකේ එකපාරක් එපුවාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ color palette එකක් එනවා. මේ color palette එක ඇතුලේ ඔයාලට තියෙනවා hue, saturation, bright මේ වගේ තියෙනවා. ගොඩක් තියෙනවා. හරිද? එතකොට මේකෙන් ඔයාලට කැමති color එකක් select කරලා දාගන්න පුළුවන්. මේ වගේ. හරි. කොළ පාට, කහ පාට, රතු පාට හොඳයි. හරි. මේ වගේ දාගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මම පේන්න තියෙන මේ වගේ දාගන්න. බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරගන්න පේන්න දැන් පේනවා. ඊට පස්සේ මේකම ඔයාලට highlight කරන්නත් පුළුවන්. ඊට පස්සේ තියෙනවා නිකන් edge එකක් උඩ T අකුරක් වගේ එකක් තියෙන. මේක ඇතුළට ගියාට පස්සේ ඔයාලට පුළුවන් verb text එකක් දාගන්න. ඒ කියන්නේ මේ text එක යම්කිසි හැඩයකට හරව ගන්න පුළුවන්. ස්ටයිල් කියලා වලට වැටලා තියෙන උඩින් එකක් එතෙන්ට ගියාම නන් කියලා වැටලා තියෙන්නේ. එතන ස්ටයිල් එකක් අපි දාලා නැහැ කියලා තියෙන්නේ. අපිට පුළුවන් ආච්චයක් විදිහට මේක හදාගන්න මෙන්න මේ වගේ. ඊට පස්සේ අපිට ඕනනම් තවත් පුළුවන් පල්ලට අරගෙන ආච් ූප එකක් විදිහට හදාගන්න. මේ වගේ දාලා තියෙන ඒවා දාලා බලන්න. ඒතර ඔයාලට කැමති විදිහකට මේක හදාගන්න පුළුවන්. ඕනේ කොහොමද? එහෙම හදාගන්න. ඉතින් ඊට අමතරව මේකේ අපි මේ වගේ එකක් ගත්තට පස්සේ horizontal ද vertical ද කියලා අහනවා. ඒ කියන්නේ මේ අතරද ඕනේ කියලා අහනවා. අපි vertical කියන එක නිකමට දාලා බලමු. අන්න එතකොට ඔයාලට පේනදී ආච් එක vertical. ඒ කියන්නේ මේ පැත්තට මේ කැපිලා තියෙන්නේ. පේනවා කියලා හිතනවා. හරි. මේ එන්න අකුර එහෙම මෙහෙම ගිහිල්ලා තියෙනවා. මම හිතන්නේ තේරෙන්නේ නැති. අපි වෙන එකක් අරගමු. මේක අරගෙන බලමු. මේ තියෙන vertical පැත්තට මෙහෙම අපි horizontal පැත්තට දැම්මොත් ඔන්න වගේ තමයි අපිට වැටෙන්නේ. ඉතින් ඔය විදිහට තමයි ඒක දාගන්නේ. බෙන්ඩ් එක වලට පුළුවන් අඩු වැඩි කරගන්න. ඒ කියන්නේ බෙන්ඩ් එක කියන වංගුව තමයි horizontal distortion. මම දන්නේ ඉංග්‍රීසි. මම ඉංග්‍රීසි වලට වැඩි ඉච්ච දක්ෂ නැහැ. හරි. horizontal එකත් මේ වගේ අපිට අඩු වැඩි කරලා හදා ගන්න පුළුවන්. කියාව තියෙනවා vertical එකත් එමම තමයි. ඒ විදිහටම අඩු වැඩි කරලා හදා ගන්න පුළුවන්. ඉතින් text tool එකේ තියෙන scene එක ඔච්චරයි. ඊට පස්සේ මේක අපි පාවිච්චි කරන්නේ මේක අපි capital simple මොනවද ඒවට කියන්නේ අකුරු වල තියෙන නිවැරදි කරන වැරදි කරන හදාගන්න පාවිච්චි කරනවා 3D කියන එක අපි කොහොමද මෙතනදී පාවිච්චි කරන්නේ මේ Photoshop වලම තියෙනවා 3D වල 3D කියලා කොටසක් ඒ කොටසදී අපිට මේක පාවිච්චි කරන්න හරි ඊට අමතරව දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් මෙහෙම බලාගෙන නම් ගියා තමයි හැබැයි මෙන්න මේක අපි බැලුවේ නැහැ කියලා මේකෙන් පුළුවන් Toggle text orientation tool එක තමයි මේ මේකෙන් පුළුවන් අපිට උඩ ඉඳලා යටට horizontal vertical කියන එක වෙනස් කරන්න. හරි. අපි ඉස්සෙල්ලා මේකේ size එක වෙනස් කරගමු නැත්නම් ඔයාලට මේ රෝදයක් පේන්න තියෙනවා. මේ මම හිතනවා මේක පේන්න ඇති කියලා. ඒක නම් චුට්ටක් පොඩි. අපි ඕනනම් ආපහු මේක චුට්ටක් විතර ලොකු කරගමු නිකන්. සිත් පේන්නත් එපේ නේ. ඊට විතර දාගමු. හරි. දැන් පේනවනේ. මෙන්න මේ වගේ එකක් තියෙනවා. මම මේක ලියලා තියෙන්නේ කොහොමද? horizontal. ඒ කියන්නේ අරස් පැත්තට ලියලා තියෙන්නේ.
දැන් ඊට පස්සේ මම මේ බටන් එක ගාවට ගිහලා එකපාර මේ වගේ ඉබුවොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඔක්කොම දැන් තියෙන්නේ උඩ ඉඳලා යට. ඉතින් නාමල් බාලසූරිය. Follow me on YouTube, Facebook. හරි. මේ වගේ තමයි තියෙන්නේ. ඊට පස්සේ අපිට මේක ආයෙත් එහෙම කරන්න ඕන නම් මේකට ගියා එහෙම highlight කරගත්තා ඔක්කොම අපිට අප මේ වගේ අරස් පැත්තට රවන්න පුළුවන්. හරි. ඒකේ ටෙක්ස්ට් ටූල් එකේ normal සිද්ධිය තමයි ඔය කිය විස්තරේ. ඊට අමතරව මොකක්ද? අපිට තියෙනවා තව ටූල් තුනක්. vertical type tool එක මම පාවිච්චි කරනවා. උඩ ටික කොහොමවත් වෙනස් වෙන්නේ නැහැ දැක්ක එක. මේක vertical type එකට ගත්තා පස්සේ මේකේ තියෙන්නේ උඩ ඉඳලා පල්ලට ලියන්න. ඒක ඔයා ලියන්නේ කොයි පැත්තටද කියන එක තීරණය වෙන්නේ මෙන්න මෙතන තියෙන තුනේ. මේ පැත්තට උඩ ඉඳලා යට නම් මේකට, මැද ඉඳලා උඩට යටයි නම් මේකට, යට ඉඳලා උඩට නම් මේකට. හරි. ඒක කරලා බලනකොට තේරෙයි මොකක් හරි මේ පිළිවෙලක් තියෙන වචනයක් ලියන්න. එතකොට තේරෙනවා කොයි පැත්තටද ලියවෙන්නේ කියලා. හරි. ඔයාලට තේරෙනවද දැන් vertical එකෙන් වෙන්නේ උඩ ඉඳලා පහළට හරි පහළ ඉඳලා උඩට හරි කොහොම හරි මේ පැත්තට උඩ යටු අතර උඩ යටි අතර ලියන එක තමයි vertical එකෙන් සිද්ධ වෙන්නේ. හරි. vertical type mask tool තියෙනවා, horizontal type mask tool තියෙනවා. ඉතින් මේක ලියවෙන්නේ mask එකක්. නිකම්ම text එකක් නෙමෙයි. mask එකක් කියන්නේ මොකක්ද කියලා තේරෙන්නේ නැත්නම් ඉදිරියේදී කියලා දෙන්න. mask එකක් විදිහට තමයි මේක ලියන්න තියෙන්නේ. එතකොට ඔයාලට තේරෙන්නේ නැති mask එකක් විදිහට selection එකක් මේකට ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ අකුරක් වෙනකොට මේකට ඇවිල්ලා තියෙන selection එකක්. ඔයාලට පේනවා ඇති. මේ selection එක අපිට ඕන පාටකින් පාට කරගන්න පුළුවන්. ඊට අමතරව මොකක් හරි background එකක ඔයා මේක ලිව්වා නම් කට් කරගන්න හැකියාව තියෙනවා. මේ ටික විතරක් මේකෙන්. හරි. ඊට අමතරව ඕන එකක් කරන්න පුළුවන්. මේකට විශේෂයෙන්ම අපිට පුළුවන් ෆොටෝ එකක් මේක උඩට ගෙනින් දාලා නාමල් කියලා මාස්ක් ගන්න තියෙන්නේ. මාස්ක් වලට ක්ලික් කරන්න පුළුවන් කමක් තියෙනවා. කොහොමත් මාස්ක් ගැන අපි වෙනම කතා කරමු. මාස්ක් කියන එක ටිකක් වැදගත් දෙයක්. ඒ අර ටෙක්ස්ට් ටූල් එක ඇතුලේ එහෙම මාස්ක් එකක් තියෙයි කියලා හිතා ගන්නකො දැනට. ඒ ඇති. ඒ ටූල් එකෙන් සිද්ධ වෙන්නේ අර කලින් කියලා දීපු දේවල්ම තමයි. ලොකු වෙනසක් නැහැ. ඉතින් මම හිතනවා තේරෙන්නේ නැති කියලා. මොනවාරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් පහතින් කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ එකට පහතින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි ඩිස්ක්‍රිප්ෂන් එක ඇතුළේ තියෙනවා අපි හැමදාම මතක් කරනවා වගේ Telegram group එක. තාම ජොයින් වුණ නැත්නම් Telegram group එකේ link එකට ගිහලා Telegram group එකට join වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම තමයි මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට එතනදි අහලා දැනගන්න පුළුවන්. මේක සම්බන්ධව මම කරන ඕන වීඩියෝ එකක් සම්බන්ධව පැහැදිලිව අහන්න. මොන වීඩියෝ එකේද ඒක තියෙන්නේ කියලා පුළුවන් නම් link එකත් එක්ක දාලා අහන්න පුළුවන් නම් තවත් වටිනවා. ඒතර මටත් හොයාගන්න ලේසි. ඊට අමතරව තමයි තාම සබස්ක්‍රයිබ් කරපු නැති කට්ටිය 180ක් විතර channel එක බලනවා. ඉතින් ඒ කට්ටියගෙනුත් මම ඉල්ලනවා සබස්ක්‍රයිබ් කරලා එකතු වෙලා channel එක බලන්න කියලා. ඉතින් ඒක මටත් වටිනවා. ඒක තමයි යාළුවෝ අතර මේ වීඩියෝස් බෙදා ගන්න ඔයාලට පුළුවන්කමක් තියෙනවා. ෂෙයා කරන්න යාළුවන්ටත් බලන්න. notification all කියලා දාගන්න subscribe button එක ඔබලා bell icon එක එවුවට පස්සේ පුළුවන් ඒක කරගන්න. notification all කියලා දාගෙන ඊටම වීඩියෝ එක දාපුවම notification මාර්ගයෙන් ඔයාලට ගෙන්න ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් එහෙනම් අදත් වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියට ගොඩක් ස්තුතියි. ලබන තවත් වීඩියෝ එකකින් මම ප්‍රාර්ථනා කරන හැමෝටම සුබ සතියක් වේවා. තාක්ෂණ පිරිනැට දවසක් වේවා. පුරුදු දිනම් මම නාමල් බාලසූරිය.